රුපියල් 15,000ක ලොකුම ලොකු ඕඩර් එකක් බලමුද? ඉතින් මේ කස්ටමර් අපෙන් හැමදාම වගේ හැම සතියකට දෙකකටම වගේ සැරයක් ඕඩර්ස් දාගන්න අපේ රෙගියුලර් කස්ටමර් කෙනෙක්. ඉතින් එයා හැමදාම වගේ මේ වගේ ලස්සනම ලස්සන ඕඩර්ස් ගොඩක් අපිට දෙනවා. ඉතින් මෙන්න මේ වගේ පබළු වර්ග, එතකොට එලාස්ටික් ත්‍රෙඩ්, හෙයාර් ඇක්සසරීස්, ඒ වගේ ගොඩක් දේවල් එයා අපේ ස්ටෝර් එකෙන් ඕඩර් කරලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ එයාගේ ඕඩර් එක අපි පරිස්සමට ලස්සනට පැක් කරලා යවන එයාගේ ඕඩර් එක. මේ තියෙන්නේ පෙන්ඩන්ට්ස්. ඉතින් නෙක්ලසස් හදන්න ගන්න පෙන්ඩන්ට්ස්, එතකොට මෙන්න මේ වගේ ඉයරින් ෆයින්ඩින්ග්ස්, හූප් ඉයරින්ග්ස් හදන්න ගන්න හූප්ස්, එතකොට වූල් බෑන්ඩ්, ඒ වගේ ගොඩාක් දේවල් එයා මගෙන් ඕඩර් කරලා තියෙනවා. ඒ වගේම පර්ල්ස් වර්ග ගොඩක් ඕඩර් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි එයාගේ ඕඩර් එක අපි හදලා යවුවේ.